මම කලින් නම් වැඩ කරා. කොහෙද වැඩ කරේ? මොරටු විශ්වවිද්‍යාලය. මොරටුව. ඔය ඉංජිනේරින් කරා? නෑ මම ටෙක්නීෂියන් කෙනෙක් විදියට හිටියේ. සිවිල් ඉංජිනේරින් ඉතින් අපිත් ඒක තමයි කරන්නේ. ඔව්. ඊට පස්සේ පුතා දුවෙකුත් ඉන්න එකලන් හම්බුණා. දුවෙකුත් ඉන්න? ඔව්. ඒක හම්බුණා පස්සේ අයින්. දුව මොනවද කරන්නේ? දුව ඉන්නේ කැනඩාවේ. කැනඩා. රොබොටික්ස්. හරිද? මම කතා කරාද ඔය? ඔව් ඒක කතා කරලා ඒක සර්. රොබොටික් එක. එයා දායි වගේ ඒ අය එකනේ. කිව්වේ නැද්ද? හරි. රොබෝට දාන්න හදන්නේ නේ? ඔව්. දැන් ඇමරිකාවේ ඉන්නේ ෆොරින් කෙනෙක්. ෆොරින් කෙනෙක්. ඉතින් මේ ළමයාත් හොඳයි ඒ කියන්නේ. ඉන්ටෙලිජන්ට් කෙනෙක්. ඉතාලියේ. ඉතින් බලන්න දැන් ඔය කියනවා දැන් ඉන්න නැතුවත් නිවන් යන්න බෑ. එතකොට කොච්චර ප්‍රැක්ටිස් කරලා පිර නැත්තම් වැඩ නැද්ද? එතකොට ඒකෙන් කියන්නේ. පිනයි පවයි කියන්නේ ඔයාට ඒ කියන්නේ පින්පව් කියන දෙක ඒ කාලේ හැටියට ওই වචන දෙකක් වෙන්න පුළුවන්. නමුත් අපි ගමුකෝ ඒක සත්‍ය වචන දෙකක් කියලා. සත්‍ය නෑ වචන වල සත්‍ය නෑ. පින්පව් කියන්නේ දැන් ඔයාට ඇහෙනවා නම් සත්‍යයේ පණිවිඩය. කියන්නේ දැන් ඔයා හිතන්න අපි දැන් ගල් යුගයේ හිටියා කියන්නේ. ඒතකොට මේ මිනිස්සු ඒ සතේ මරාන කාලා අවමනේ හිටියේ. නේ? ඌ දන්නේ නැහැ පින්පව් ඒවා දන්නේ නැහැ. ඔය සතේ මරාන කෑවා. කාගෙන ඉද්දි දැන් අපි දන්නවනේ පෘථුවිය කැරකෙනවා කියලා එක. උන් දන්නවද? උන් දන්නේ නැහැ. ඌ හන්දට කියනවා තැටියක් කියලා නේ. තැටියක් කියලා. ඒතර පෘථුවිය තැටියක්. දැනුත් තියෙනවනේ පෘථුවිය තැටියක් කියන එකත්. එතකොට හඳ දැක්කාම තැටි කියනවා. මොහොම එක එක ඒවා කියනවනේ ගල් යුගයේ කට්ටිය. හැබැයි ටිකක් අපි තාක්ෂණය වැඩි වුණාට පස්සේ මොකද උනේ? අපි කියනවා මේක ගෝලයක්. මේ කැරකෙනවා කියනවා. එහෙම තාක්ෂණය දිනු වුණා කියලා අපිට එක්ස්පීරියන්ස් එක තියෙනවා. නෑනේ. හිතන්නකො පෘථුවිය කැරකෙන එක තමයි සත්‍ය නා. අපි ඒක අත්දකින්න ඕනේද නැද්ද? අත්දකින්න ඕනේ. ඒ වගේ කවුරු හරි සත්‍ය කියනවා. බම් මේක මායාව. දැන් ඔයාලට මායාවක්ද? නෑ. එහෙනම් සත්‍ය මායාවක් කියන එක ඇහෙනවා ඉස්සර. දැන් කාට හරි ඇහෙනවා පෘථුවිය කැරකෙනවා කියලා. ඒතකොට කට්ටිය කරන්නේ අර මොකක් හරි එකක් හදාගෙන නේ. මේ අභ්‍යවකාශයක් හදාන යානයක් හදාන යන උඩට. ගිහිල්ලා බලපුවාම අඩේ කැරකෙනවා කියලා දැකනවා නේ. අන්න ඒ වගේ මේකේ අවිද්‍යාව කියන එකක් තියෙනවා. ඒ කියන්නේ පෘථුවි සම්පදාය. අපි පෘථුවියේ ඉන්න විදිහ. ඒකට තේරෙන්නේ මේක ඇත්ත එකක් කියලා. කියන්නේ අවිද්‍යාව කියන එක නම් පෘථුවියේ වගේ ඉන්නවා වගේ නම් අපි. ඒ අවිද්‍යාව. ඒ අවිද්‍යාවට තේරෙන්නේ මේක ඇත්ත ලෝකයක් කියනවා. ඒක සත්‍යයක් නෙවෙයි. ඒ අවිද්‍යාවේ ඉන්නේ හින්දා. විද්‍යාවට පත් වෙච්ච එක්කෙනා තමයි අර මේ උඩට ගිහිල්ලා බලපු එක්කෙනා වගේ. එයා කියනවා පෘථුවිය කැරකෙනවා වගේ. එයා කියනවා විද්‍යාව කියන තැනට ගිහිල්ලා අඩේ මේක මායාවක්. මේ මායාවකට උඹලා බැඳිලා දුවනවා. කියලා අන්නේ පණිවිඩේ එන්නේ කොහෙන්ද? දැන් මම ධර්මයේ කිව්ව විදිහට කොහෙන්ද එන්න ඕනේ? සද්දකින් එන්න ඕනේ. ඒ සද්දේ එන්නේ පිටිපස්සේ. ඩොට් එකේ. පිටිපස්සේ තමයි එයා ඉන්නේ. ඒක දැන් ඒ දැකපු එක්කෙනා කියනවා ඒ පිටිපස්සේ තමයි ඉන්නේ කියලා. දැන් ඔයා දැකලා නැහැනේ ඩොට්ස් පිටිපස්සේ නේ? දැකලා නැහැ. එතකොට ඔයාට ඒ සද්ද මාත්‍රේ එන්න අන්න ඒකට තමයි පින් කරනවා කියන්නේ. ඒක ටැලි සංඛ්‍යාත ටැලි වෙලානේ එනවා කියම. සංඛ්‍යාත දෙකක් අනුනාදේ වෙලා තමයි එන්නේ. නාමයයි රූපයයි කියන්නේ. අන්නේ සද්ද මාත්‍රේ එන්න නම් අනිවාර්යෙන්ම ඔයා පින කියන එක යෙදිලා තියෙනවා. පින කියන එක කරලා තියෙනවා. දැන් ඔයාට පණිවිඩය ඇහෙනවනේ. දැන් පින කියන එක අවශ්‍යද එතකොට? ඇහෙනවනේ. ඒකට තමයි ඇහෙන්නේ. නේ? පින් කරපු පව් කරපු හින්දා තමයි ආර මනුස්ස ලෝකයක් කියලා එකක් මේ ෆිල්ම් එක පෙන්වන්නේ මිනිස්සයා. මේ එක්ක මේ VR එක පෙන්වන්නේ
මිනිසයා කියන හැඩතලය දීලා තියෙන්නේ පින් කරපු හින්දා තමයි. නැත්නම් බල්ලෙක් වුණා නම් ඔක වෙන්නේ නේ. බල්ලෙක් වුණා නම් ඉන්නේ. ඇහෙන්නේ නැහැ. ඒක දුකෙන් නිදහස් වෙන්න හොඳම තෝතැන්න තමයි VR එක. ඒ VR එක තමයි මිනිසයා කියන VR. මිනිස්සු හැඩතලය. දැන් මේ තියෙන තලය. හරිද? ඒක ගන්න තමයි ඔය පින් කරන්නේ. ඒක ආවනේ. දැන් බුද්ධෝත්පාද කාලයක ඉපදෙන එක. ඒකටත් පින් කරන්න ඕනේ කියනවා නේ. නෝ දීපංකර පාදමූලයේදී ගෞතම බුදු වහන්සේ ඊට පෙර භවය ගැන කතා කරනවානේ සම්මුතිය. තේරෙනවද? එතකොට ඒ භවවල පෙරුම් දම් පිරුවා කියනවානේ. දාන පාරමිතාව, සීල පාරමිතාවනේ. මේ පාරමිතා පුරාගෙන ඇවිල්ලා තමයි බුද්ධත්වයට යන්නේ. කියලානේ අහලා තියෙනවල. ඒ පාරමිතා පුරනවා කියන්නේ අර මායාවේ භූමියෙන් එන්න අඩු වෙනවා. ඒ කියන්නේ මායාවේ ස්වභාවය තමයි රූපයක් දාලා ඔයාව අල්ලනවා තියෙන්නේ. ලෝභය, දේශය, මෝහය කියන ඒවා වලින් අල්ලනවා තියෙන්නේ. දැන් දේශය තිබ්බේ නැත්තම් අද මේ නිකන් සම්මුතියෙන් බැලුවොත් යුද්ධ ඇති වෙනවද? නෑනේ අර එකෙක්ගේ මොකක් හරි ඇතුලේ සිතුවිල්ලක තියෙන දේශයක් නේද ක්‍රියාත්මක කරන්නේ. ඒ ජනාධිපති කෙනෙක්ගේ හරි කාගේ හරි දේශය. ඒකෙන් සමූල ඝාතනයක් වෙනවනේ. ලොකු සමූල ඝාතනයක් වෙනවා. එතකොට බුදුවරු යන්නේ අනිත් පැත්තට. කතාවේ අනිත් පැත්තට යන්නේ. ඒ කියන්නේ දේශය කියන ඒවා අඩු වෙගෙන යනවා. ලෝභය කියන ඒවා අඩු වේ. ඒකනේ දන් දෙන්නේ වෙස්සන්තර ජාතික. ආයෙත් එන්නද? හරි. වෙස්සන්තර ජාතිකේ මොකද? ළමයි ටික දන් දුන්නා කියනනේ. වයිෆ් දන් දුන්නා කියන. නේ. ඉතින් ඒ වගේ දා හරි සූපත් වෙනවා. එතකොට දන් දීගෙන මම යනවා. එතකොට අර දියසුලිය එන්න පොඩි වෙනවා. ඒ කියන්නේ මේ අපි ඉන්නේ දියසුලියක කිව්වනේ මම. අහලා දෙනවනේ නේ. ඒ දියසුලියේ එන්න නවතීමේ ප්‍රතිශතයට ලං කරනවා. දැන් හිතන්නකෝ ඔව් ගන්න බැලුවා මේක. ඔව් ඒක. ඔය පැනලු ගන්න මිල් පාරේ රතු පාරේ. දැන් හිතන්න දියසුලි මෙහෙම ලොකුවට තියෙනවා. හරිද? මෙහෙම ලොකු දියසුලි තියෙනවා කියන්නේ ගැඹුර වැඩි. ඒතර මේවා අන්ත දෙක ලොකුයි. මේක කැරකෙන්න පටන් ගන්න තියෙනවා. තේරෙනවද? මේකේ ගැඹුර වැඩි. මේ වගේ දියසුලි වල ගැඹුර අඩුයි. ගැඹුර අඩුයි. ඒක දියසුලිය නතර වෙන්නේ ගැඹුර නැති තැන නේද? ගැඹුරක් නැත්තම් දියසුලියක් තියෙයි. නෑ. අන්න ඒ වගේ මෙන්න මේ ගැඹුර වැඩි කට්ටියගේ. හරි. කට්ටිය නෑ ඉතින් මේ දියසුලි නතර වෙන ප්‍රවණතාවයද තියෙන්නේ. ඒ කියන්නේ මේ වගේ පොඩි අපි තේ කෝප් එක තියෙන මේ වගේ දියසුලියන් ටක් ගාලා නැති වෙනවනේ. ලොකු දියසුලි වල මොකද වෙන්නේ? නැවුම් ගිල්ල ගන්නවනේ. නැවුම් ගන්නවනේ. අන්න ඒ වගේ මේ දියසුලි නතර වෙන්නේ නැහැ. කොච්චර කළා. වේගය වැඩි. අර කියන්නේ කේන්ද්‍ර අභිසාරි බලය. මේ වගේ දියසුලි වල ටක් ගාලා නතර වෙන්න ළඟයි. නේ? අන්න ඒ වගේ මෙන්න මේ පණිවිඩය. මෙන්න මේ අන්ත දෙක පොඩි වෙන්න ඕන. මෙතන දැන් ඩොට් එක අන්ත දෙක තවත් චූටිනේ. මේක ඒකාන්තය මේක ඒකාන්තය. මේ අන්ත දෙක පොඩි නේද මෙතන? මේකේ. මේකට සාපේක්ෂව. මේකට සාපේක්ෂව මෙතන පොඩි නේද? මෙතනත් තීව්‍රිය තියෙනවා දියසුලිය. ඒක ඩොට් එක කියලා ගන්න අපි අර කතා කරන්නේ. මේ ඩොට් එක ගැන කතා කරන එක නා ඊළඟට යන්න මෙන්න මෙතෙන්ද. මෙතන මොකක්ද නැහැ? දියසුලිය නතර වෙලා. එතකොට මේ අන්ත දෙක පොඩි වෙන්න තමයි
ඔයා මෙන්න මේ සත්‍යයට දිය වෙලා යනවා. සත්‍ය තමයි නිර්වාණය. දියසුලිය තමයි විඥාන මාත්‍රයේ නාම රූපය. ටෝච් එකේ ඩොට් එක කිව්වේ මේ මෙතන. මේ දියසුලිය මෙහෙම තියෙන. ටෝච් එකේ ඩොට් එක මෙතන මේට යනවා. ලොකු රවුම් වැඩි. මෙයාගේ තව පොඩි. නෑ. මේ අපි ඇහැ ගැන, කන ගැන, නාසය, දිව, ශරීරය, කය, මන ගැන කතා කරපු කට්ටිය තමයි මේ ඉන්නේ. ඊට නියත ආමුදුරවිලක මේ ඩොට් එකක් තියෙනවා බා. පිටිපස්ස. එයාගේ ළඟමයි තියෙන්නේ නේ. ඩොට් එක ළඟම ළඟ. නේ? එතකොට එයා ටික ගාලා ඔෆ් වෙන ප්‍රතිශතය ළඟ. ඒතකොට මෙන්න මේ වගේ දියසුලි වලට දැන් මේ දියසුලිය මෙතන බාහිර රවුමනේ. මේ රවුම තමයි ඔය හඳ ගැන හඳට ගිහිල්ලා ගෙවල් හදන කට්ටිය තමයි මේ. තව සමහර දියසුලි තියෙනවා මේ හරිය. ප්‍රොජෙක්ට් එන්නේ මෙහෙම පොඩ්ඩ. මෙතන ඒ දියසුලි ගෙවල් දොරවල් වලට යාන වාහන වලට ඒවට ඇලිලා බැරිලා ඉන්නේ. තව දියසුලි තියෙනවා මේ වගේ. ඇස ගැන කතා කරනවා හැමෝම. නාසය, දිව, කය, මනස ගැන කතා කරනවා නේ. ඒ කට්ටිය ඉන්නේ මේ වගේ දියසුලිය. ඒත් නවතින්න ළඟයිද? මේ ඩොට් එකක් ගැන කියන. එයා පිටිපස්සේ ඉන්නේ කියලා. එයාගේ තියෙනවා හැබැයි අන්ත දෙක. තියෙන මාත්‍රය. අපි කියමු මොකද මාත්‍රය. විඥාන මාත්‍රය. නේ? විඥාන මාත්‍රය. මෙන්න මේ මාත්‍රය ගැන බලා හිටපු එක්කෙනෙක්. ශුන්‍යතාවයට යනවා. සත්‍යෙට දිය වෙලා යනවා. තේරෙනවද? ඒතකොට පින්පව් දෙක කියන්නේ ඔය වගේ එකක් තමයි අන්ත දෙකක් නේ. තේරෙනවද? ඒතකොට රහතන් වහන්සේ ඉන්නේ පුණ්‍ය පාප පහිනස්ස කියලා අහලා තියෙනවනේ. පින්පව් දෙකෙන් අයින් වෙලා කියලා. ඒ කියන්නේ අන්ත දෙක නැහැ කියලා. තේරෙනවද? හැම එකම මේ ලෝකේ පවතින අන්ත දෙක. හැබැයි ඒ අන්ත දෙකේ සබ්බ පාපස්ස අකරණන්නේ කියන්නේ කුසලස්ස උපසම්පදා. සචිත්ත පරියෝදවර ඒ තම බුද්ධාම ශාසනය. ඒ කියන්නේ මොකද්ද? අර දියසුලිය අඩු වෙන ස්වභාවයට ඒ කියන්නේ අන්ත දෙක අඩු වෙන විදිහට තියෙන්න ඕන. දවා කියනවනේ වැඩපොළ මෙහෙම තියෙනවා කරන්න ඕනේ කියලා. දොත් දියසුලි ලොකු. නේ අර අම්මා කිව්වා කිව්වේ. මේ දැනීම මාත්‍රය දිහා බලන්න ඉන්න කට්ටිය. මේ දියසුලිය පොඩි. එතන වාගේ වැඩපොළ කරන එක නෙමෙයි වැදගත්. දවා ලොකු බලාපොරොත්තු තියෙනවා කියන්නේ තව අවුරුදු 10කින් මගේ කම්පැනි මෙහෙම ලොකු වෙන්න ඕනේ කියලා. එතකොට දියසුලි ලොකුයි ඈ. අය මේ දියසුලිය තියෙන්නේ කොහොමද? අතීතයයි අනාගතයයි. මෙහෙට අතීතය, මෙතන මැද වර්තමානයේ, මේ අනාගතය. දැන් අවුරුදු 10 කියන්නේ. මෙතන ඉඳන් මෙතනට අවුරුදු 10. ඒතකොට අවුරුදු 10ක ලොකු ප්‍රොසෙස් එකක් යනවා. දියසුලිය ලොකු. එක්කෙනෙක් ඉන්නවා දවසයි. වර්තමානයේ ඉඳන් දවසක් පිටිපස්සට ඊයේ හෙට. මේ ටිකක් අඩි. තේරෙනවද? ඔක සප්පරේට් ඉන්නේ කියලා. ගොඩක් අඩි නේ. නේද? මොකද සමීකරණයක්. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා කොහොමද කොතනද ඉන්නේ? මෙතනද ඉන්නේ මෙතනද කියලා. වලේ නේද? නේ ඔයා ඉන්නේ කොතනද? මෙතන වගේ. තාලුටෝනේ අයියෝ. ඔයා කිට්ටුනේ. අනේ ඩොට් එක පැත්තට ලං කරන්න. නවා මොනවා කර
ඔය ජනාධිපතිතුමා කියන්නේ. නේ? ජනාධිපතිලා දියසුලි ලොකුයිනේ. උඹ තියනවනේ නේ. ලොකු දියසුලින්නේ. ඌ සතුටෙන් ඉන්නේ කියන්නේ. නෑ. අපි හම්බ කරලා නැරලා යනවනේ. ඇරයි යන්නත් බෑනේ. මම සම්මුතියෙන් ගත්තොත් ඇරයි යන්න බෑනේ. මේ සම්මුතියෙන් කියන්නේ යද්දි ඔක්කොම අරන් තමයි යන්නේ. මේ සීන්නේ. කට්ටිය කියන ඇරයි යන්න බෑ කියලා. නෑ අරගෙන යන්නේ. ඉලෝන් මස්ක් ඔව්. නවු සල්ලිකාරයෙක් කියනවන්නේ. ට්‍රිලියන් එක. ඔව්. මේ වුණාට වැඩක් නෑනේ. වෙන ප්‍රාණ ලෝකවලට යන්න. ඒකනේ. එතකොට දියසුලි ලොකුයි මං හරි වෙන්නේ ඒක. නේ? අපි එන්නේ දියසුලිය නතර කරගන්න. කියන්නේ දියසුලිය නතර වුනේ නැත්තම් තව දියසුලිය හදනවා. ඒ දියසුලිය වල තියෙනවා භයානක කතන්දර ටික. දැන් ඊළඟ ප්‍රොජෙක්ෂන් එකේ බලු නකුටක් ආවොත් එහෙම. දැන් වාට පේද්දි ඔහොම පේන්නේ නැහැ පිටිපස්ස. මේ සම්මුතියෙන් පිටිපස්ස හැමදාම බලවි ඉස්සරහා තමයි. සම්මුතිය මේ කියන්නේ මම පිටිපස්ස බලද්දි නැට්ටක් පේන්නේ නැහැ. අත් දෙක පේන්නේ මිනිස්සෙක් වගේ. අද VR එක දාලා පෙන්නන්නකො ඒ අත් දෙකට ඒ වෙලාවේ ටක් ගාලා මම කරගන්නවා. එතකොට වෙන රූපයක් මම කියලා අල්ලන් ඉන්නවා. අන්න ඒ වගේ මේ විඥාන මාත්‍රයට පුළුවන්. එක එක රූපමවල ඒ රූපේ මම කියලා පොයින්ට් කරන්න. ඒක තමයි අර සක්කාය දිට්ඨිය. ආත්ම දෘෂ්ටිය සම්මා දිට්ඨියටපත් වෙලා නැති ස්වභාවය. තේරෙනවද? අන්න ඒක දියසුලිය නතර කරගත්තොත් තේරෙනවද? ආයේ කවදාකවත් දියසුලිය වල හිර වෙන්නේ නැහැ. ඒ වගේ මේ VR වල හිර වෙන්නේ නැහැ. මේ පාර කරන්න ඕනේ කියලා කියන්නේ. බැරි එකක් නෙවෙයි. දැන් මාගේ කටහඬත් ප්‍රොජෙක්ට් වෙනවා. මාවත් පේනවා දැන් නේ. එහෙනම් ඔයා දැන් try කරන්න ඕනේ දියසුලිය නතර කරගන්නද try කරන්න ඕනේ වැඩි කරගන්න. නේද? ඔයාට බත් ටික එක පිඟානයි කන්නේ කොහොමද? දැන් මම මහාන වෙද්දි මං කිව්වේ අපි අර මස්සිනමාව අරන් ගියානේ. ආයේ ගෙදර මහාන වෙන්න ඉඳලා යද්දි ඔයාලට මොනවද තිබ්බ අඩුපාඩු කියලා ඇහුවේ. මං කිව්වා මට එහෙම අඩුපාඩුවක් නැහැ කියලා. දැන් මොකට බන කියන්නත් බෑනේ. මම මේ කියන මායාවල් කියලා වැඩක් නැහැ. මොකද්ද හේතුව? මං කිව්වා හරි දැන් උඹ දැන් ලක්ෂ 2ක් විතර පඩි ගන්නවා කියන්නේ නේ. උඹත් කන්නේ එකපත් පිඟාන. මාත් කන්නේ එකපත් පිඟාන. ගන්නේ කන්නේත් එකපත් පිඟාන. මම දැන් අර මහාන වෙන තැන කුටියක් තියෙනවා, ඉන්න වතුර තියෙනවා, නාන්න වතුර තියෙනවා. එතකොට බත් ටිකක් ඔය එන මිනිස්සු ගේන එකෙන් හාමුදුරුවන්ට දෙන ටිකෙන් මට ගිහික් විදිහට පොඩ්ඩක් මට දෙනවා ඉතින් කන්න. එක පිඟානයි කන්නේ. පන්සලේදී. මට ඒ තුන ඇතිනේ ඉන්න තැනකුත් තියෙනවා. නේ? වතුර ටිකකුත් තියෙනවා නාගන්න. ආයේ බත් ටිකක් නේ හම්බෙන්නේ එක පිඟාන. එක වේල් දෙකක් හොඳටම ඇති. තුනක් ඕනේ. දෙකක් හොඳටම ඇතිනේ. ඉතින් දැන් ඔයා කොච්චර සල්ලි හෙව්වත් කන්නේ එක බත් පිඟානයි නා. ගන්න කොහොමද ජීවත් වෙනවනේ පිඟානක. අද ඔයා සල්ලි හෙව්වා කියලා පිඟාන 100ක් විතර කන්න බෑ. බෑ. නෑ. ඒ වැඩක් නෑ. නේ. අන්තිම මට හොඳට තේරෙනවා දැන් අපි ලෝකෙට පේන්නේ ගොඩක් දේවල් කරන්නේ. දැන් ඔයා හොඳ වාහනයක් ගන්න ලෝකෙට පේන්නේ. දැන් ඔයාගේ ඇතුලේ වාහනේ ඇතුලේ ලස්සන නෑනේ. දැන් බුගාඩි එක හරි රෝල් රොයිස් එකක් වුණා ඇතුලේ නිකන් ලස්සනක් නෑනේ පේන්නේ නෑනේ. ඔයා ඉඳගත්තාම එළියේ උන්ට නේ පේන්නේ. ඉතින් අනිත් ඒ උන්ට නේ ලස්සන පේනවා. මම පළවෙනියට වාහනයක් අරගෙන හොදනවා ලිඳක් ගාවට ගිහිල්ලා මිනිස්සුන්ට පේන්න. නෝන්ඩි ඉතින් දැන් හිතද්දි. මොකද එහෙම කරානේ මම. ලෝකෙට පේන්න එහෙම වාහනේ හොදනවා අර ගමේ උන්ට පේන්න පොදු ලිඳක් ගාවට ගිහින් හොදනවා. ඉතින් මං හිතුවා උන් සතුටු වෙයි කියලා. උන් සතුටු නෑ. උන් වෙන
උන් hina වෙන්නේ 아무තු විදියට. මට තේරෙනවා උන් ඇතුළාන්තේ එහෙන අර ඊර්ෂ්‍යාව කියන එකනේ. මොකද ඒක කියන්නේ ඔය කුහකකම ඊර්ෂ්‍යාවත් එක්ක තමයි hina වෙන්නේ. ඒක හොඳට පේනවා උන්ගේ. මම බැලුවා මේ වාහන අරගෙන මුන්ට පේන්න මම දැඟලුවට මෙලින්ද ගාව හොයදුවට මුන් සතුටු වෙන්නේ නැත්නම් ඉතින් මම වැඩක් තියෙනවනේ. ඉතින් ඒ වගේ අපි සතුටු කරන්න හදන්නේ කවුද? අර අහක මෙලෝ රහක් නැති වුණ සතුටු කරන්න මම සංසාරය අදිනවා. ඉතින් මොන මගුලක්ද බං මේ? එතකොට බත් පිඟා නැති. නේ? බත් වාසයර එළිය ඔක්කොම දැන් ප්‍රතිබිම්බ තියෙන්නේ කියලා තියෙන හින්දා ටක් ගාලා එනවා. උඩට ඒගොල්ලොන්ට පෙන්නලා වැඩක් නැහැ කියලා. නෑ කියලා. වැඩක් නෑනේ. ඒක ප්‍රතිබිම්බ වලට දැන් අපේ දැන් පරමාර්ථ කතාවට ගත්තාම ප්‍රතිබිම්බ ටික ගන්නන් තියෙන්නේ. මේ කාටද පෙන්වන්නේ? කලින් දාපු ඔක්කොම ටක් ගාලා වැටෙනවා නන්න. නේ? එතකොට අපේ නිදහස ඒකනේ. ඉතින් ඒ වගේ මේක අපි තේරුම් ගන්න ඕනේ අපි කොහේ පැත්තටද දිශානතිය හැරෙන්න ඕනේ. ඒක හැබැයි එන්නේ අර අපි 100න් හිටියොත් තමයි නැත්තම් ඔව් යනවා 100න් හිටියොත් ඔව් නැත්තම් යනවා ටිකක් කියලා. ඒක ඉතින් ඉඳලා බලන්න ටිකක්. එතකොට තව ටිකක් කරන්න ඉතින්. දැන් වයස කීයද? 29. තව 30 පයින් ගන්න වැඩේ කරන්න. නේ? ඔය කීයද වයස? 28. ළඟ යන්නේ. තව ටිකක් දුවන්න නේ. හයියෙන් දිව්වම තමයි ඇති වෙන්නේ. හිමීට දුවන්න ගත්තට මම ගිහිලා නවාරණ නිකන් ජීවිතේ මගේ ජීවිතේ නම් මෙහෙමයි. මම මොකක් හරි කරන්න ගියාම මොකටද මම මේව කරන්න කියලා වගේ එනවා නිකන්. අයි නේ අදහසක්. නේ. වඩේ මේව කරලා ඇති වැඩක් තියෙනවා. කොහොම තමයි හිතෙන්නේ. ඒකින්ද ගොඩ යන්නත් බෑ අපිට. ඒ දැන් පොඩ්ඩක් මොකක් හරි කම්පැනි එකක ඉස්සරම මම හිටියා. ටික දවසක් යද්දි තේරෙනවා ඔඩේ ගෙදරට වෙලා හිටපු ආතල් එක මේකේ නෑනේ දැන් මේක දුවන්න අරගෙන මාරසී ඉන්නේ. මේක හරියන්නේ නැහැ කියලා ඕන් අතෑරියා. ඊට ටිකක් කලිය සල්ලි නෑනේ ඊට පස්සේ. ඕන් තව එකකට යනවා. ඒකෙත් බලනවා නේ. ඔඩේ ඒක අර කම්පැනිටත් වඩා හපන් දැන් මම හිතුවේ යන්නේ කම්පැනිට වඩා හොඳ වෙයි කියලා. ඒක ඊට වඩා චාට. ඒක ඕන් ඒක අතෑරියා. මේ තමන්ගේම ව්‍යාපාරයක් කරද්දී ඔන්න හිතෙනවා දැන් සල්ලි ටිකක් එනවනේ. මේක නම් පොඩ්ඩක් හරියයි වගේ ඕන් දැන් කරගෙන යනවා. ආයෙ ටික දවසක් යද්දී දැන් ඔලි දැන් සල්ලි මෙච්චර හම්බ කරලා දැන් හෙට මැරුණා. අඩේ මොකද්ද? ඔන්නෝමයි එන්නේ මට නම්. මම දන්නේ ඔයාලට කොහොමද කියලා. කවදාවත් කිසි දෙයක් හරියට කරන්නත් බෑ. දැන් බණ කියන එකත් එහෙමයි. වෙලාද? ඔඩේ දැන් මේ කියනවා කියන එක එක්කවත් මේක අවබෝධ කරගන්න කිසිවම ලාවන්නේ මොකටද මම බණ කියලා දැන් ඒක නතර වෙන්න යන්නේ. මම කියන්නේ තේරෙනවද? මේ වැඩක් නැහැ. ඊළඟට ඉතින් මොකටද දන්නේ බං ජීවත් වුණේ කියලා එල්ලෙ ඉඳන්නේ. නේ මෙල්ල වල දාගන්න ඉඳන්නේ නැහැ ඉතින්. ඇයි? ඉඳලා වැඩක් නැහැ කියලා තේරෙනවා. ඩොට් එකෙන් කියන්නේ. ඔව් ඩොට් එකෙන් කියනවා. මේක අවබෝධ වෙන්නේ නැතුව මැරුණොත් ඉතින් සීන් එකක් තියෙනවා. අවබෝධ වෙලා මැරුණොත් නම් ඉතින් අවුලක් නැහැ. මැරෙන්න දෙන්නේ නේ. ඉතින් දරුවෝ හම්බුණා නේ අපි. වයි ගොඩක් ගත්තා ඕනේ. සෑහෙන try කරනවා වගේ ඉස්සෙල්ලා තුවාසෙ ගත්තා කොහොමද? ඔයා කොහෙද කැනඩාද ඉන්නේ? මේ UK ඉන්නේ UK. මොකද වැඩේ කරනවා කැමටහන් කරනවා. කරගෙන යනවා. මාසෙක දෙක විතර ඉඳලා තමයි හරියටම දැනීම සෙට් උනේ. මේ කිව්වනේ. මෙහෙම අර නිකන් එළිය බැලුවට එච්චරම මේ හුඬල් දැම්මට දැන් මෙහෙම අත බැලුවොත් මේකත් මේ පෙඩින් මාත්‍රයක් කියන එක ඔව් හොඳටම ඒ වුණා ඒ වෙලාවේ ඉඳලා සෑහෙන්න ඒක වැඩ කරනවා දැන්. ඔව් දැන් හුඟක් කල් අහනවනේ බං. ඔව් ඒකට හරියටම දැනීම කියන එක හොඳටම
දැනෙන්න ගත්තා මාස දෙකක් විතර වගේ තමයි ඉතින් හැම වෙලාවෙම නෑ අමතක වෙනවා අපව වෙනවා එහෙම ඔව් යනවා ඉතින් ඔය ගොඩක් මේ වෙකීම ඉන්න පුළුවන්කම තියෙනටක් ගාලා උඩට එනවා දැන් කවුරුන් වල කිව්වොත් මේ ඔක්කොම ටික ප්‍රතිබිම්බනේ වලට බැරි දාගන්න ඕනේ කියලා ඒක ඔව් අත්දැකීම කාගෙන නෑ අත්දැකීම කාගෙන නෑ තාම නෑ තාම නෑ මේ හීනෙන් නම් දැක්ක තුන් පාරක් විතර අවබෝධ වෙනවා ඒ අමුතු එක මම දන්න ඒක හීනෙන් උනේ කියලා ඔබාසයක් දැක්ක එක පාරක් හීනෙන් එහෙ ඇවිල්ලා යුකේ ඔව් ගියා අපේ ගෙනල්ලා මට පාර කියලා යන්න එහෙම මොකක් එහෙම එකක් වෙනවා ඒ රෙන්න තාම නෑ ඒකට කොරහන කරනවා ඔයාදර කරනවද කොහොමද කරනවා හැම වෙලේම ආයෙ අමතක වෙලා මේකට වෙන සිතීම් මාත්‍රේ තමයි ගොඩක් මේවා ඒකත් එක්ක ඒක දිගේ යනවා ගොඩක් හොඳටම කර කර හිටියාම මේ අප්‍රේල් විතර වගේ නේද ඊට පස්සේ කරලා මේ ආයෙ ප්‍රශ්න කෙරෙන්නේ ඔක්කොම නැතිලා කිසිම අඳුරට කතා කරලා විතරට කියලා ඒක තමයි ආමට හම්බෙන්න දෙන්නේ නැහැ ඒ හොඳටම කරගෙන ආවා ඒ හොඳටම මැනීම් මාත්‍රත් එක්ක සිතීම් මාත්‍රේ එහෙම හොඳට වෙන් වෙලා පෙරේන ගත්තා ඊපස්සේ ආයෙත් එහෙම පිටුමක් නැති වුණා අර ප්‍රශ්න මොකක්ද ආව ප්‍රශ්න බොයිෆ්‍රෙන්ඩ් ලගේ ප්‍රශ්න බොයිෆ්‍රෙන්ඩ් ලගේ ප්‍රශ්න ඒකත් එක්ක යාර විදරායිඩස් වෙනස් වෙපස්සේ ඔක්කොම මට දැන් තේරෙනවා දැන් මේකේ මම මේ සිතීම මතේ හිත යනවා කියලා ඒ වුණාට ඒක දිගේම යනවා ඒක බැඳීමක් ඇදිලා නේ ඔව් ඒක තමයි ඒක හොඳට තේරෙනවා ඒකට නවත්ත ගන්නත් බැහැ ඒක මේ හරියන්නේ දැන් තේරෙනවා හොඳට දැන් නැවැත්තුවා සීන් එක ඔව් ඉතින් දුකයි මට බෙල්ල වල දාගන්න වගේ හිතුණා නෑ නේ හරි ඒක නෑ මම හිතුවා ඒක රතිවිද්‍යාවට මට එහෙම හිතෙනවා ඔව් මේක මේ ඊශ්වරනාම මේක මර්ධමක් කර මේ අප්‍රේල් වලදී මම හොඳට කරා කියලා මට ඒක හොඳට තේරෙනවා මේ ප්‍රතිබිම්බ මෙයා කියලා කම්හන හොඳට කරගෙන යනවා අරක එක පාට උනානේ මෙයා දැන් වෙනස් වෙලා මට මේ වගේ ආයල ප්‍රතිබිම්බ කියලා අරන් තිබ්බේලා ඇත්තම දැන් ආයෙ තියෙනවා ඔව් ඒ මෙහෙමයි ඔයාට ඒ අත්දැකීම එනකන් ඔයාලා ඔක්කොටම කියනවා කියන්නේ දැන් අපි මේක කමටහන කරනවානේ දැන් මම අර උපමාවක් ගත්තේ අම්මා කෙනෙක් නිදි හොම ළමයි 5 දෙනෙක් ඉන්නවා ඔහම ඔඩොක්කුවේ ඒ කට්ටිය නිදි හොඳේ ළමයි 5 දෙනා අම්මගේ මේ තුරුල්ලේ නිදි හරිද අම්මා නිදි ඉතින් හැබැයි එක ළමයෙක් ඔන්න ලැඟිట్లా යන්න යනවා අම්මයි ටක් ගාලා ගැස්සෙනව නේද අම්මා කෙනෙක් බලන්නේ කොහෙද අර නිදාගත්ත 4 දෙනා දිහාද යන එක දිහාද යන එක දිහා බලන්නේ ඌ යන්නේ ඇද්දි ඇදලා අරන් නිදි කරවන්නනේ හදන්නේ අන්න ඒ වගේ තමයි මේකෙත් ඔයා මේ කමටහන කරලා නැගිටලා යන්නනේ යන්නේ හීනේ අයින් වෙන්නනේ යන්න ගිය ගමන්ම ඔයාලා ප්‍රශ්න දානවා ඉතින් ඒ කියන්නේ එක එක ප්‍රශ්න දාලා අල්ල ගන්නවා ඉතින් මේ හැමෝටම වෙන්නේ ඒකයි පොඩ්ඩක් කරගෙන යද්දි ඒ ප්‍රශ්න දිහා බලාගෙන ඉන්න තමයි තියෙන්නේ නේ වෙන මොකද ඔව් දැන් ඔයාට දැන් හොඳට කරගෙන ඇවිල්ලානේ නේ ඔව් හොඳට මාසිතින් මාත් ඒක පොඩ අවුල් වෙලා තියෙද පේන්නේ නැතිද ඒකත් හොඳට මෙයා ඔව් ඔයා ප්‍රොජෙක්ට් කරලා දෙනවා ලස්සනට ඔයාගේ දුර්වලතාවයට තමයි දෙන්නේ තේරෙනවද ඔයාලගේ දුර්වලතාවයට තමයි ප්‍රොජෙක්ට් කරන්නේ ඊට පස්සේ මොකද එයාට අල්ලගන්න ඕනේ ඔයා දැනගන්න ඕනේ එතකොට මේ එයා තමයි මේකේ ඔයාව ඇදලා ගන්න හදනවා හොඳට කරනගෙන යනවනම් ටක් ගාලා එයා ප්‍රොජෙක්ට් කරනවා ටක් ගාලා එහෙමත් හිතෙනවා සෝයිනස් දැන් බීරා මේ දාලා තියෙන මේකට තමයි ඉවත් හිතෙනවා ඒ උනත් සිත අර මේක වැඩි ඉවර ඔව් තේරෙනවා ඔව් නැදීම තමයි ඔව් අදිනවා
අපිට පළවෙනි තැන අමතකුණොත් නිර්වාණය කියලා අපිට ඊට වඩා පවර්ස් තියෙනවනේ මේ අපිට ලෝභ දේශ වේවට අපි ඒ වගේම නේ ඇවිල්ලා තියෙන්නේ ඒවට ඉතින් ටක් ගාලා යනවා දැන් පවර්ෆුල් නේ ඊට වඩා දැන් ඔයා හිතන්න දැන් ඔයා කොල්ලෙක් අපිට කෙල්ලෙක් දැක්කහම ටක් ගාලා බලන්න හිතෙනවා නේ ඔයා ලස්සන කොල්ලෙක් දැක්කොත් බලන්න හිතෙනවා ඇයි කන් සෙක්ස් කරන්නම නෙමෙයි මං කියන්නේ මම ලස්සනයි කියලා බලනවානේ ඔව් ටක් ගාලා ඒ නිර්මාණය යන්නේ එහෙම තමයි ඒවා විඳින්නත් ඕනේ ඉතින් නේ. ඊළඟ දුකත් එන්නත් ඕනේ නැත්තම් වැඩක් නැහැ නේ. ජීවිතේ දුක කියන එක නැත්තම් වැඩකුත් නැහැ. සෝමසාරි ඒ ඩොක්ටර් එකේ ඉන්න අපිට ප්‍රොජෙක්ට් කරන්නේ අපේ කරපු කර්ම වලට අනුව. ඔව්. අනුව තමයි ඒක ප්‍රොජෙක්ට් කරන්නේ. ඔව්. අපි ඉතින් මීටරෙන් ඉන්න ඕන. ඔය වෙන කරන්න දෙයක් නැහැ බලාගෙන ඉන්න තියෙන්නේ මොකද්ද එන්නේ කියලා. ඔයාට අවබෝධ වෙනකන් ඌ ඉතින් නටනවා. අවබෝධ වුණාට පස්සේ නටනවා ඉතින්. අපිට මේක ප්‍රතිබිම්බයක් කියන එක එක්ස්පීරියන්ස් කරනකම් අපි දුවනවා තමයි. කියන්නේ අපි දැන් මේ බුදු රැස් වීදගෙන මං කිව්වත් ඕක හරියන්නේ නැහැ ඇයි? ඔයාට නිත්‍යයිනේ මේක. ඔයාට ස්ථිරව මෙහෙම දෙයක් තියෙනවා කියලා නේද? චන. විඥානේ පෙන්වලා දෙන්නේ ඒ විදිහට තියෙනවායි. ඒකෙන්ද ඔයා දැනගන්න ඕනේ මම මේක එක්ස්පීරියන්ස් කරාට පස්සේ මම හොඳ කෙලි ටිකක් නටා ගන්නවා. එතකම් මම අර ඉබ්බා වගේ ඉන්නා. ඉබ්බා අර කටුව ඇතුළට වෙලා ඉන්නේ. නේ? ඒ වගේ ඉන්න. වැඩි කල් යන්නේ නැහැ නේද ඔක් කරන්නේ නේ. ඊට පස්සේ බලන්න. ඊට පස්සේ ඔයාලා විඳින්න ඕන තරම් විඳ ගන්න. විඳත් ඒ නොවිඳත් ඒක ප්‍රශ්නයක් නෑ. මේක ඉවර වුණාම කරන්න කියලා මම කියනවා. දැන් අපි ආවේ මොකටද? දැන් ඔයාලා ওই තරණ කාලේනේ නේ. දැන් මා 30 දී තමයි මම පටන් ගත්තේ මේක. හොයන්න. දැන් එපා වෙනවනේ ජීවිතේ. 30 දී පටන් ගෙන 34මාර වගේ වෙද්දි මේක දැක්කා. හැදෙන විදියයි මැකෙන විදියයි මේ රූප බොරු කියලා. ඊට පස්සේ මට හිතුණා මේක අනේ මේ මිනිසුන්ට කියන්න ඕනේ. පවුනේ. මිනිස්සු නෑ තමයි. ඒ වුණාට මිනිස්සු විදියට අල්ලගෙන ඉන්නවා කියලා හිතලා දෘෂ්ටියක් හදාගෙන මම කියවනවා. මම කියනවා කියන්නේ අර ඩොට්ස් ඔන් වෙනවා. ඒ ඔන් වෙද්දී සංඛ්‍යාත වලට මැච් වෙලා ඔයාලා හම්බ වෙනවා ඒක. තේරෙනවද? ඒතකොට ඔයාලට තේරෙනවා අපි මිනිස්සු විදියට මේ අල්ලගෙන හිටියට මෙතන කවුරුත් නෑ. කියලා ඔයාත් බලනවා අපිත් ඒක දකින්න ඕනේ කියලා. ඉතින් අන්න එහෙම තමයි යන්නේ මේක. සීන. ප්‍රවාසතර වීඩියෝ වල කියන්නේ මම දැන් තමයි හැමදේම හොඳටම විඳින්නේ කියලා. බුලත් කෑවත් ඒක සුපරිමේට. ඔව් ඒක විඳින්නේ. අයිතිකාරයෙන් නැතුව විඳිනවා. සේන. ඒකට එන්න කියන ප්‍රවාසතර කියන්නේ. ඔව්. සම්මත විඥානය කියන්නේ ඒතකොට කර්ම නෑ දැනීම. දැනීම. ඔව්. ඒ දැනීම කියන්නේ කර්මයෙන් වෙන එකක්. ඔව්. පුරාණ කර්මයක් කියන්නේ විඥානේ. නේ? පුරාණ කර්මයක් කියන්නේ අර මං කියවනේ බෝට්ටුවක් මෙහෙම කුණ්‍යක් ගහලා බෝට්ටුවක් පදිනවා. අහලා තිබ්බනේ? ඔව්. ඒකේ රැලි හැදෙනවා. බෝට්ටුව යන්න රැලි හැදෙනවා. ඒ රැලි දෙකක් එකතවම කම්පන සංඛ්‍යාත සමාන වෙලා ඩොට් එකක් වොන් වෙනවා. ඒක නිශ්චිත. ටෝච් එක ගන්න ඔව්. නිශ්චිත ඩොට් එකක් මේක අර නිශ්චිත නෑ ඒ සංඛ්‍යාත මැච් වුණොත් ඒ වෙලාවේ ඔය දැන් මම ඇඳලා පෙන්නේ දැන් මේ කුණ්‍යක් තියෙනවා. ගහලා බෝට්ටුවක් තියෙනවා මේ ඒ බෝට්ටුව යනවා මේ ලණුවක් දාලා බැඳලා තියෙනවා. එතකොට මේක මෙහෙම යනවා නේද? කැරගෙනවනේ. කැරගෙන්න මේ බෝට්ටුව මෙහෙම යන්න. හරිද? මෙහෙම වැලි දෙකක් දීගෙන යනවා. කපාගෙන යනවනේ දෙපැත්තට. මෙන්න මේවා තමයි කර්මය. හරිද? ආයේ මේ බෝට්ටුව මෙහෙම ඇවිල්ලා මෙතනින් ආයෙ යද්දි මේ රැලි වලට අහු වෙනව නේද? මේ රැලි දීගෙන යන්නේ කොහොමද?
තේරෙනවද? ඒතර මෙතන රැලි දෙකක් තියෙනවා නේද ඊට පෙර රැලි දෙක. තියෙනව නෙමෙයි ඒවා වතුරට එහෙම මේ වෙවි දැන් කම්පණය වෙලා තියෙන්නේ. ඒ වගේ සංඛ්‍යාත දැන් මෙතන කම්පන සංඛ්‍යාත 100යි කියන්නකො හර්ට්ස් අපි. නිය උදාහරණයක්. මෙතන 100යි. හරිද? දැන් මෙතෙන් දෙද්දි සමහරට මේක 90ක් වෙලා තියෙනවා. මේක 80ක් වෙලා තියෙන්න පුළුවන්. තේරෙනවද? දෙපැත්තට කැපිච්ච සංඛ්‍යාත වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ වතුර බලය අඩු වෙනවනේ දැන් ඈතට අර විහිදෙන්නේ. නේ? සංඛ්‍යාත වෙනස් වෙනවා. ඒතර මේ සංඛ්‍යාත වෙනස් වෙනවා. ඒවා නිත්‍යව නෑ. වතුරේ කම්පණය වතුර දැන් මෙහෙම ගලක් ගැහුවාම ඒ රැලි ඕම වෙවි යනවනේ ඈතට යන්නේ. දැන් මේ නිත්‍යව තියෙන රැලිත් නෙමෙයි මේවා. හැබැයි මෙතෙන්ට එද්දී ආපහු මේකේ දැන් අපි කියමු 80යි මේකේ 80යි. මෙතන 80යි මෙතන 80යි. අන්න මේ දෙක ටැලි වෙලා එක පාටට වෙන්න පුළුවන් පෙනීම මාත්‍රය. තේරෙනවද? ඇහැයි රූපේ ඊට පස්සේ දෙනවා. අර ටෝච් එකේ ඩොට් එක ගන්න. මේක ඩොට් එක. මේ දෙක ආවේ මොකක් හින්දාද? 80යි 80යි හින්දා. නේ? මේ ඩොට් එක වන්නලා මෙතන ඇස දීලා මෙතෙන්ට පොල් ගහක් දෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ආය බොට්ටුව මේ හරියට යද්දි අපි කියමුකෝ 25 කියලා අපි නිය උදාහරණයට 25 සංඛ්‍යාත දෙකක් ටැලි වෙනවා. බොට්ටුව මේ හරියට. එතකොට ඔන්න ඊළඟ ඩොට් එක ඔන්න වෙනවා. කනයි සද්දේ. මේක කන මේක සද්ද. මේක තමයි සද්ද මාත්‍රය. මේ මාත්‍රය ආවේ මොකක්ද? 25 සංඛ්‍යාත ටැලි වෙලා. මං කියේ හිරු එකේ වෙනම සංඛ්‍යාත රේඩිය එක අල්ලනවා ඒකට කියනවා. නේ? පැහැදිලිද? අන්න ඒ විදිහට තමයි මේ දැනීම මාත්‍රය හටගන්නේ. ඒක හටගත්තාම එයා කැරකෙන්න ගන්නවා. ඒ යන්ත්‍ර දෙකකින් එන්නේ. තේරෙනවද? ඔන්න මෙතනින් පොඩියට පටන් ගන්නවා. මෙහෙම අන්තයයි මෙහෙම අන්තයයි. මෙහෙම ඒක ඉස්සරහටත් යනවා. ඒතකොට අන්ත හතරක්. ඔහොම ඉස්සරහටත් යනවා. මොකද ගිහලා මෙන්න මෙතන ලොකු රවුමක පෙන්නනවා හාමුදුරු කෙනෙක් ඉන්නවා. සිවුරක් දාගත්ත හාමුදුරු. ඔයාගේ පිටිපස්සේ ඩොට් එක තියෙනවා මෙතන. මේක අන්ත දෙකක කැරකෙන්න. අන්ත හතරක. ඒකයි තල්ලු වෙන්නේ. තේරෙනවද? අතීත අනාගත අභ්‍යන්තර බාහිර. එතකොට මෙහෙම ඉස්සරහට තල්ලු වෙනවා. ඊට ඔන්න හාමුදුරු කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ ඒ හාමුදුරු ඔන්න පෙනිච්ච ගමන්ම මොකද අර විදියට බෑක් වෙනවා දැන් මෙහෙම. ඔන්න සංඛ්‍යාතය අවසන් වුණා හින්දා. අර කැරකීම නතර වුණා. එතකොට තියෙන්නේ නිවන. මෙන්න මේ ස්වභාවය දැකලා නැහැ කවදා. තේරෙනවද? එතකොට මෙන්න මේ විදියට පෙනීම ආවා නැති වුණා. ඒක දර ඔබ වහන්සේ පෙන්වන්නේ තර එකේ ඉඳලා 60 ඩිග්‍රී කැරේ. ඔව්. ඊට පස්සේ ඇහිම එනවා. ඔන්නමයි සද්දේ. මෙතන තමයි අර මගේ මේ ගොර හැඩි සද්ද. මගේ නෙවෙයිද? ඒතකොට පෙනීම නැහැනේ. ඒක ඔන්න අවසන් වෙයි ඔහොම. ඊට නිවෙනවා. ආයෙ සුවඳ ඔහොම එනවා. සුවඳ මොකද්ද? මල් සුවඳ. පර්ෆියුම් එකේ සුවඳ. නේ? මෙතන පර්ෆියුම්. ඒතකොට මෙතනින් තමයි ආවේ ඒක. නැසොන් ඒකත් මැකීගෙන ආයෙ නිවන. දැන් මේක හැම වෙලාවෙම මෙහෙම වෙනවා. අපි දැන් පැක් කර ගන්නවා කියන පෙනීම. අර කොළ පාට එකක් ගන්න දෙන්න. ඔය පෙට්ටියම ගන්න පැකට් එක ගන්න. හරි. ඊළඟට ඔන්න ඇසි. දැන් පැක් කර ගන්නවනේ. මෙතන ඔන්න හාමුදුරුවෝ. මෙතන සද්දේ. මෙතන මොකද්ද? හාමුදුරුවෝ. මේ රවුම හාමුදුරුවෝ. හරිද? මේක ඇවිල්ලා මැකිලා තමයි මේක එන්නේ. මේ සුවඳ දැනෙන. නිල් පාටයිනේ. ඔන්න පර්ෆියුම් එක මෙතන. රස දැනෙන කහ පාට.
රසයක් මොකක් හරි ආවන අපි කියමු ටොපි රසයක් කියලා ඔන්න. ඊට පස්සේ ස්පර්ශය දැනෙනවා. සම්පාරේ නැත්තේ නේ. තියෙනවා. ස්පර්ශ දැනීම. මෙතන තමයි තද බව කියන්නේ. පේනවනේ නේ. ඒකත් ඔහම නැති වෙනවා. ඊට සුදු පාට. සුදු පාට එකක් නෑනේ මේකේ. අපි කළු පාට ගන්නවා. සිතේ මාත්‍ය ඔන්න. දැන් මේ ටිකේ ඔහම පැක් එකක් තියෙනවා. ඔහම. මේ ටික ඔහම පැක් කරගෙන ඉන්න. මේ රවුන්ඩ් ටික පැක් කරගෙන ඉන්න. එතකොට ලෝකයක් මෙතන හම්. මෙතන යනවනේ ඇහ කන නාසය දිව කය මන කියලා එක. මෙතනින් ටෝච් එකට අනුව වීදුරු කවර එක. එතන මම හැදෙනවා. එතකොට මේ ඩොට්ස් ඔක්කොම හයෙම එකතුවක්. හැබැයි වෙන්නේ එක වෙලාවට එකයි. මේක ආවා ඇඳිලා අර විදිහට බැක් වුණා. ඊට පස්සේ ඇහිම ඕන්න ආවා. කොහොම නතර වුණා. නැති වෙලාවයි. හරි. මේක පිළිවෙලට අතොරන් නෑරාවනේ. ඈ? ඉතින් මේක ආය නිල් පාට ඔහම ඇඳුනා ආය මැකුණා. ඔය විදිහට ඇඳුනා මැකුණා. ඉතින් සම්මත කොවිලාට ඉස්සරහට පිටිපස්සට. ඔව් ඇඳුනා මැකුණා. හරිද? මැකෙනවා කියන්නේ මොකද්ද? මේ සුදු කඩදාසිය කියන්නේ මොකද්ද? නිර්වාණය. දැන් හැම වෙලාවෙම නිර්වාණය තියනවද නැද්ද? තියෙනවා. දැන් අපිට එහෙම තිබ්බට දැන් පේන්නේ නැහනේ ඔක. මේ ස්වභාවය පේන්නේ නැහැ. අරක වහගෙන ඉන්නේ මේ හය පැක් කරගෙන. දැන් අපි කරන්නේ එක වෙලාවට එකයිනේ තියෙන්නේ. පැහැදිලි? ඔන්න එකක් කියලා. ඔන්න ආවා. ඔන්න හාමුදුරුවෝ පෙවුවා. තේන. ඊට පස්සේ මැකෙන්න ඕනේ. ඔව්. ඊට පස්සේ ඔන්න මැකෙනවා. දැන් අපි මේක තියාගන්න ඕනේ වුණාට මැකුණාට. ඔන්න තියාගන්න. ඊළඟ එක මෙතනින් පටන් ගන්න ඕනේ. මෙහෙම එන්න ඕනේ. හරිද? හැබැයි ඩොට් එක සංඛ්‍යාත සමාන වුන්නේ නැහැ. ඊළඟ එකත් හටගත්තා ඔය විදිහට. ඊට ඒක නැති වෙනවා. ඒකත් ඔහම මැකීගෙන යනවා. මැකුණාට තියාගත්තා. ඊළඟත් පෙනීම මාත්‍රය. ඒකත් මැකුණා. ආයෙ තියාගත්තා. දැන් මෙතන පොඩි අවුට් එකක් ගියා නේ සීන් එකේ. මේ සීන් එක ඇඳේ නෑ නේ මං. ඒ කියන්නේ සංඛ්‍යාත සමාන වුන්නේ නෑ නේ. හැබැයි මේවා පිළිවෙලට 1 2 3 4 5 මේ විදිහට පිළිවෙලට යන්න ඕනේ. හරිද? හැබැයි මෙතන මෙහෙම ඇඳගෙන ගිහිල්ලා මේක මැකෙනවනේ. හැබැයි මැකෙන්නේ මැකුවට මේක තියාගෙන තියෙන්නේ. ඊළඟ එක මම ඇඳ ගන්න හේතු නැහැ. ඒ කියන්නේ විඥාන මාත්‍රේ ගොඩ නැගුන්නේ නැහැ. ඒ කියන්නේ කැරගෙනවද මෙහෙම? නෑ. ඒ කියන්නේ රූපයක් හම්බෙනවද? නෑ. එහෙනම් මැකෙනවා එකක් තියනවද? නෑ. මෙන්න මේක තමයි ශුන්‍යතාවය. දැන් මෙතන පේුණා නේ සුදු කඩදාසිය. මේ දඟලේ තමයි වහලා ඉන්නේ. ඒක මැකෙනවා. ඊළඟ එක මෙහෙම ඇඳ ගන්න බැරි වුණා. මේක තමයි ප්‍රත්‍යක්ෂ වෙන අවස්ථාව. ඊට පස්සේ ආය ඇඳෙනවා. මෙන්න මෙතනදී වෙන සීන් එක තමයි. මෙන්න මේක මේ වගේ අවස්ථාවක් ආවොත් දැන් අපි බලන්නේ මෙන්න මේ මාත්‍රේ බලාගෙන යන්නේ දැන්. අපි කමටහන්ට. දැන් ඔහොම මෙහෙම බලාගෙන ඉද්දි ඔන්න මේකත් බැලුවා. මෙතන හාමුදුරුවෝ ඉන්නේ කියන්නේ. හාමුදුරුවෝ මේ ඉන්න හාමුදුරුවෝ. දැන් ඊළඟ එකේ ඔන්න හටගත්තේ නැහැ. ඊළඟ එක හට ගන්නවා කොහොමද? මෙන්න මේ අවස්ථාවේදී මෙන්න ඉස්සරම වෙන්නේ මෙන්න මේ හාමුදුරුව මැකීගෙන යන ස්වභාවයටපත් වෙනවා. මේතකොට මෙන්න මේ දඟරේ දකින්නවා ඔයා. කැරි මේ හාමුදුරුව මේකට අකුලගෙන ඕම යනවා. ඊට පස්සේ මේ දෙවණි එකේ නෑ ශුන්‍යතාවය. ඒකට මොකක්වත් එක්ස්පීරියන්ස් කරන්න බෑ දැනීම නෑනේ. ඊළඟ ඔන්න ඇඳීගෙන යන අවස්ථාව. ඊට පස්සේ තමයි මේ ඇඳෙන අවස්ථාව පේන්නේ මට. හාමුදුරුව. එතන ආය හාමුදුරුව කියලා පේනවා. එතකොට හාමුදුරුව ගැන දන්නව නේද මේ නිත්‍යව හිටපු හාමුදුරුව.
මේ දඟරේ දකින්නවනේ ඇඳෙද්දි. අය මෙතෙන් ගිහින් එන්නේ. මේ වගේ පේන්නේ නැහැ. මේ තියෙන හිඩස් තියනවා නේද මේ දෙක අතර. ඒ හිඩස මදි අපිට දකින්න. අපි හිඩස ලොකු කරන එක විතරයි කරේ. මේ වගේ අවස්ථා වියසිදුරෙන් අහස බලනවා කියේ. මේ වියසිදුර. එයා දැනීම හටගත්තේ නැති අවස්ථාව. අපි කන කැස් බෑවා අර හොඳයෙන් බලන්න යන්න ඕනේ දැන් විය ගහෙන් ඔහොම ඇහ තියාගෙන මෙතන සිදුරන. එතෙන් දෙන්න ඕනේ නේද මෙහෙම බලන්න අර. ඇහ සෙට් වෙන්න එපා. කන නෙවෙයි අර හොඳ ඇහ තියෙන්න ඕනේ. අර සිදුරට. අන්න මෙතන තමයි සිදුර. විය සිදුර. මේ දැනීම ගොඩ නැගිච්ච නැති තැන. අන්න ඒක අත්දකින්න. එතකොට තමයි දකින්නේ මේක ඇඳී මැකීගෙන යන අවස්ථාව ඇඳීගෙන යන අවස්ථාව. අන්න එදාට කියනවා බුදුහාමුදුරුවෝ කියනවා රූපය පිරිසිඳ දැක්කා කියලා. يعني මේ හාමුදුරුවෝ කියන්නේ නිත්‍යද අනිත්‍යද එතකොට? අනිත්‍යයි කියලා දකින්නේ එතකොට. නැත්නම් අපි තාලෙට කිව්වා කියලා හරියන්නේ? හරියනවා. ඒකට තමයි කමඨාන දුන්නේ. අර හිඩස අල්ල ගන්න. තේරෙනවද? මොනවද ටිකක් ගෙනවා? තේකොත් හදාන්නනේ මේ කට්ටියට. පවුනේ නැත්තම් නිදිමත. මොකද ඇඟිලි වලත් ඒක පේන්නේ. මම පෙන්නේ. ආය යන්න එපා ඔයාට. උදේ කරන්නේ. ඔය අපි එකක් දැන් රූපේ වෙනස් වෙනවා නේද? අපි එකක් විදියට ගන්නව නේද? ඔව්. ගන්න. මම දන්නවා මේක වෙනස් වෙන එකක් කියලා. ඔව්. ඒකට අපිට ඔව්. එකම තමයි වෙන්නේ. ඔව්. ඒක කඩලා යන්නේ අත මෙතනේ. එතකන් ඉතින් අමාරුවෙන් කරන්න ඕනේ. මාත්‍රේ බලන්න ඕනේ. දැන් කන ගැස් බෑව වියසිදුර හොයාගන්න මෙතන නම් වියසිදුර. මේක නම් වියගහ ලියන්නේ. ඒක ඔහොම බලාන එන්න ඕනේද නැද්ද මේ පොයින්ට් එකට? ඔහොම ඇවිල්ලා අර ඇහැ ගන්නට මේකෙන් සෙට් වෙන්න ඕන. නේ? මානසික ප්‍රශ්න සමහරවිට දැන් අර අපි මේ මොකක්ද දැන් බලනනේ කාර්යයක් දැක්ක කියන්නේ සුදු පාට. ඒක මම ඒකටම හරියට සිතින් මාත් එහෙම වෙනවනේ. ඔව්. අර ඒක ගොඩක් කල් තිබ්බර මේ කොහොමද මේක සිතේද කියලා සාමාන්‍යයෙන්. ඔව්. එහෙම තමයි ඒක. මුලින් වෙනස් කරන්න ගියා මම. පස්සේ තේරුණා වෙනස් කරන්න දෙයක් නැහැ මේක බලන්න විතරයි කියන එක. ඒ හැබැයි එතෙන්ට එන්න සෑහෙන කාලයක් ගියා. නිකන් අර වෙනස් කරන්න හදනවා මම බයින්නේ. කාටවත් එහෙම නිකන් කාලයක් තිබ්බ ඊට පස්සේ ඒක වෙනස් වුණා. ඉතින් තේරුණා මේක මම කරන දෙයක් නෙවෙයි. ෂෝ එක බලන් ඉන්න විතරයි තියෙන්නේ කියන එක. බලන කෙනක් ඉන්නේ බලන කෙනෙක් නෑ. කෙනෙක් නෑ. සිහිය තමයි බලන්නේ. දැනි ටික එනවා යනවා ඒ ටික බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ කියලා. මාතර ගොඩක් කල් ඉතින් කී දැන් දෙනවා. දැන් ඇහෙනවා. ඔව්. ඒක නැති වුණානේ. ඒක නැති වෙනවා. ඔව්. ඒක කොහොමද නැති කරගන්නේ? පේනවා. හිතෙන් පේනවා. ඔව්. දැන් මේම අල්ලන්නකො මේ. දැන් මේ ස්වභාවය තද බවක් කියනවාද? කියනවා. මේ ස්වභාවය කියනවාද කියලා? නෑ. ඒ ස්වභාවය තමයි ඩොට් එක. තේරුණා? මෙයා කියන්නේ තද බවක් කියන එක සිතීමක් නේ. සිතීමක්. මේක කියන්නේ නෑනේ. මේක මෙහෙම එකක් කියලා කියනවද? නෑනේ. නේ? හරි නේද? හරි මොකක්ද ඇහුවේ? ඔයාද ඇහුවේ? සිතින් මාතර එන්නේ. ඔයාලා කතා කරා. මෙතන තද බවනේ. ඒක තද බව කියන එක කියන්නේ සිතීමක නේ තියෙන්නේ. එතකොට මෙතන තද බව කියන මේ තද බව කියලා කියන්නේ නැහැ මෙයා මේ ස්වභාවය.
අන්න ඒක වගේ මං කියන්නේ. මේක තමයි ඩොට් එක. මට ඒ වචන දාන්න බෑ. ධම්ම ගමන් සිතීම මාත්‍රයට යනවා. කියන එක තේරෙනවද? ඒ වගේ තමයි. දැන් මේ සිවුර දිහා බලන් ඉද්දි මේක කියන්නේ නෑනේ සිවුරක් කියන්නේ. මේ හැඩේ ඒක තමයි ඒක. පෙනීම මාත්‍රයට. තේරෙනවද? එතෙන්ට එන්න සෑහෙන කාලයක් යනවා බලහනක නාගෙන මට ගියා කාලයක් ඔව් ප්‍රැක්ටිස් කරන් යද්දි ඉතින් අර වචන ගැලවිලා යනවා. දැනීමක් පමණක් කියන එක කන්ෆර්ම් වෙනවා කියලා අන්න. කරගෙන යනකොට ඔව්. අර ඉස්සෙල්ලා වගේ බලගෙන වෙනස් කරන්න ගිහපු ගතිය නැති වෙලා ගිහින් ඔව්. බලන එක විතරයි මේ කොට හරි.